මට කියන්න හැම දෙයක්ම හිතේ තියෙන දුක නිවෙන්න හදේ ගැස්ම දැනෙන තැනක මං ආසයි අහන් ඉන්න. මං හිතන්නේ අපි මියුසික් කරන කාලේ අපිට තිබ්බ ලොකුම ප්‍රශ්නේ තමයි මේ ජාත්‍යන්තර මට්ටමේ ජාත්‍යන්තර තලයේ රෙකෝඩින් එකක් කරගන්නේ කොහොමද කියන කාරණාව. ඒ කාලේ මං කියන්නේ අවුරුදු 20කට 25කට කලින් අපිට තිබ්බ එකම අවස්ථාව තමයි එක්කෝ අපි ඉන්දියාවට යන්න ඕනේ, නැත්නම් අපි සිංගප්පූරුවට යන්න ඕනේ. එතකොට ඒක දරන්න බැරි වියදමක් ඒ කාලේ හැටියට. එතකොට අපි මේ ඉක්විප්මන්ට් ගැන අලුත් තාක්ෂණය ගැන අපි කතන්දර විතරයි අහලා තිබ්බේ. එතකොට ඒවා දකින්න, අහන්න, බලන්න, අත ගන්න අපිට අවස්ථාවක් තිබ්බේ නෑ. නමුත් දැන් ලංකාවේ අපිට ඒ තාක්ෂණය ඒ විදිහටම තියෙනවා. ජාත්‍යන්තර තලයේ ස්ටුඩියෝස් ලංකාවේ තියෙනවා අපිට රෙකෝඩින් කරන්න පුළුවන්. අද මම ඉන්නේ සන්දහර සෙන්ටර් එකේ, සන්දහර ස්ටුඩියෝ එකේ. ඔබට පිටුපසින් පේනවා ඇති මේකත් මේ අලුත්ම තාක්ෂණය, ජාත්‍යන්තර මට්ටමේ තාක්ෂණයක් තියෙන ස්ටුඩියෝ එකක්. ඒ වගේම විශේෂයෙන් කියන්න ඕනේ දැන් අපි ස්ටුඩියෝ එකක් ගොඩක් වෙලාවට කමර්ෂල් ප්‍රොපර්ටි එකක් විදිහට දකින්නේ. එතකොට ඒකේ තියෙන වටපිටාව ගොඩක් වෙලාවට ඔෆිස් මට්ටමේ තියෙන. නමුත් මේකේ තියෙන විශේෂත්වයක් තමයි මේකේ ඇතුල් වන පරිසරයේ ඉඳන්ම මේ ඇතුළේ තියෙන කලර්ස්, ඒ කියන්නේ පාට පවා ගලපලා තියෙන්නේ. තව නිර්මාණයක් කරන්න පැමිණෙන කෙනෙක්ගේ හිත තව තවත් සංසුන් වෙලා ආටිස්ටික් ගතිය තව වැඩි වෙන විදියට මේ තියෙන නිഷ്කලංකයත් මේ තියෙන තාක්ෂණයත් පාවිච්චි කරලා ඔබටත් පුළුවන් ජාත්‍යන්තර මට්ටමේ රෙකෝඩින් එකක් මෙතන කරගන්න. ඉතින් මේක විවෘතයි හැමෝටම. ඔබටත් පුළුවන් සන්දහර සෙන්ටර් එකේ සන්දහර ස්ටුඩියෝ එක කන්ටැක්ට් කරලා ඔබගේ නිර්මාණ කටයුතු වලට අවශ්‍ය තාක්ෂණය සහ සහාය මෙතනින් ලබා ගන්න.